හිනා වෙලත් බෑ. හිනා නොවිත් බෑ. හිනා වෙලත් බෑ. හිනා නොවිත් බෑ. කිරිපිටි නැද්ද? කිරිපිටි මකට දැනේ මේව තියෙන්නේ. නෑ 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 ඒව නෙමෙයි. කොල කැඳානේ. ගතන ගතන ගතන. Hello, Chaminda Priyasad sir. ඔව්. Good night, sir. How are you? How are you? හොඳින් ඉන්නවා කියන්න. I think that you are well. How information these days? Very good. මේ කවුද? Um, can you hear me? ඈ? Can you hear me? අනේ මම දන්නේ නෑ. Please මේ spoken the Sinhala. Speak in Sinhala. You have a good knowledge of English. I was talking to see my knowledge of English. හා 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 හා. හරි කමක් නෑ ඉතින් අපි මේ ඔයා කියන දේ තේම කියන්නකෝ. How is life? ඈ? How is life? Sorry. I think that you are well. Good life. Good life. Oh, very good, very good. Um, uh, uh, how are you? May don't put bike on bikes for a while. Sorry. Don't put bikes on bikes for a while. Ah. My wife housewife තමයි ඉතින්. මේ මගේ බොයිෆ්‍රෙන්ඩ්ට මැසේජ් දාන්න එපා. එයාගේ පාස්වර්ඩ් මගේ ළඟ තියෙනවා. අපිට පුකද? හා? ඉතින් අපිට පුකද? ඉතින් අපිට පුකද? මං අහන්නේ අපිට පුකද? වීරෙක් හැටියේ කුසුම පොඩි සාදු අපිට තලට මිලියන 75ක් දීලා තියෙනවා. ස්තුතියි සාදු. ඒ කවුද මේ? අර ඒකට ඉතින් නටන්න බෑනේ ඉතින්. සාදු කෙනෙක්නේ තරු දීලා තියෙන. එතකොට යව් අද මං කියලා දෙන්න යන්නේ ඔයගොල්ලන්ට ඔටෝමැටික් කාර් එකක කොහොමද ගියර් ෂිෆ්ට් කරන්න කියලා. හරි මේක තමයි ගියර් එක. P කියන්නේ පෙට්‍රල් කියන එක. පෙට්‍රල් ටිකක් ගහගත්තා ඩ්‍රයිව් කරා. R කියන්නේ රේසින් කියන එක. බොයිස් ගොඩක් කැමති R එකට දැම්මා පෑගුවා ඉතින් රේසින්ම තමයි. මාවත් මතක් වෙයි එහෙම ඩ්‍රයිව් කරාට පස්සේ. N කියන්නේ නිකන් කියන එක. ලංකාවෙම තමයි හදලා තියෙන්නේ. මොකද ස්පෙෂල් එඩිෂන් එකක් ලංකාවේ තෙල් ගණන් වැඩි. N එකට දාගත්තා. කාට හරි තල්ලුවක් දාන්න කිව්වා වාහන ලස්සනට අරගෙන ගියා. D කියන්නේ ඩීසල් කියන එක. පෙට්‍රල් වලට ආස නැති කට්ටියට පුළුවන් ඩීසල් ටිකක් ගහගෙන වාහනේ අරගෙන යන්න. MOS කියන්නේ මෝඩයෙක් ඕ සතෙක් කියන එක. ඒකට දැම්මට පස්සේ මෝඩයෙක් විදිහට සතෙක් විදිහට කාගෙන යන්න තියෙන ආයි පාර තමන්ගේ කියලා හිතාගෙන යන්න තියෙන මේ ධන ඍණ කියන එක නම් අහනවා මම දන්නෙත් නෑ මං හිතන්නේ පොසිටිව් ඕ නෙගටිව් කියන එකක් දන්නේ. ඒක මං දන්නේ කොරෝනා මොකක් හරි කේස් එකක්. හරි. හරි එහෙනම් ඔය කියලා දුන්න විදිහටම ඩ්‍රයිව් කරලා බලන්න. මොකක් හරි දන්නේ නැති දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මං කියලා දෙන්නම්. මං දන්න මල්ශාලා ගොඩාක් තියෙනවා. ඉතින් ඒ නිසා ඒ පැත්තෙන් බය වෙන්න දෙයක්වත් නෑ. එහෙනම් කට්ටියටම ජය වේවා.